ගොඩක් ආදරෙන් පිළිගන්නවල හැම දෙනෙක්ම Eshan Studio YouTube channel එකට ඔන්න අදත් ගෙන Premiere Pro වැඩ ගැල්ලක් අදගෙන තියෙන කොහොමද white flash transition එකක් හදාගන්න කියලා. ඒ කියන්නේ ඔයාලා දැකලා ඇති සමහර වීඩියෝ එකකින් තව ක්ලිප් එකකට මාරු වෙනකොට එකපාරට සුදු පාට ෆ්ලෑෂ් එකක් ඇවිල්ලා අනිත් වීඩියෝ එකට මාරු වෙනවා. අපි බලමු කොහොමද මේක හදාගන්න කියලා. ඉතින් ඒ වගේම සුපුරුදු දින මතක් කරනවා මේ වගේ Premiere Pro වැඩ කැලි ගන්න ඉගෙන ගන්න එන්න අපේ channel එකත් එක්ක set වෙන්න. ඒ වගේම අපේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා bell button එක click කරලා දැම්ම තියාගන්න. මම අලුතෙන් දාන videos ඔයා ගාවටම ගෙන්න ගන්න. එහෙනම් යන් අද episode එකට. අපි මුලින්ම අපේ වැඩේට පාවිච්චි කරන ක්ලිප් එක ටයිම්ලයින් එකට දාගමු. අපිට මේක ඔඩියෝ එක වැඩක් නැහැ. ඒක හන්දා ඩබල් ක්ලික් කරන්න. ඩබල් ක්ලික් කළා මෙන්න මෙතනින් ඇදලා දාගන්න වීඩියෝ එක විතරක් ටයිම්ලයින් එකට. අනිත් ක්ලිප් එකත් ඒ විදිහටම කරගන්න. මේ විදිහට එකම ලේයරයකට වීඩියෝස් දෙක දාගන්න. ඊට පස්සේ අපි හදා ගන්න ඕන කලර් මේට් එකක්. ඒකට යන්න ඔයාලා මෙතන new item කියන එකට ගිහිල්ලා කලර් මේට් මේකට ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන ඩිෆෝල්ට් සයිස් එක දීලා අහනවා ඒ ගානට හදන්නද කියලා. ඒක එහෙම්ම දීලා ඕකේ කරගන්න. ඕකේ කරගෙන ඉවරලා අපි මෙතන හදන්නේ ෆ්ලෑෂ් එක සුදු පාට එකක් හන්දා මේ මෙට් එකේ කලර් එක සිලෙක්ට් කරන්න සුදු පාටට. සුදු පාටට සිලෙක්ට් කරලා ඕකේ කරගන්න. මේ කලර් මෙට් එකේ නමක් දෙන්නද කියලා අහනවා. මම ඒ විදිහට මේ නම තියාගන්න. ඊට පස්සේ මේක ඇදලා දාගන්න අපේ ක්ලිප්ස් දෙක උඩට. ඊට පස්සේ මේක චුට්ටක් මේ විදිහට ලොකු කරගන්න. මේ වෙතනත් ඇදගන්න. ඇදගෙන ඉවර වෙලා මේ ක්ලිප් එක පටන් ගන්න දැන් මැදට. ඒ කියන්නේ මේ ක්ලිප්ස් දෙකේ මැදට කර්සර් එක ගෙනින් තියාගන්න. ගෙනින් තියලා මෙතන ඉඳලා shift එක ඔබලා frames 5ක් විතර වම් අත පැත්තට යන්න. කර්සර් එක ගෙනල්ලා මේ ක්ලිප්ස් දෙක පටන් ගන්න තැනින් තියාගන්න. තියාගෙන ඉවර වෙලා color matte එක select කරගන්න. select කරගෙන මේ කර්සර් එක ආයේ මේ ක්ලිප්ස් දෙක පටන් ගන්න තැන මැද ඉඳන් වම් අත පැත්තට ඔයාලා කැමති තැනකට ගේන්න. මේ හරිය වගේ හොඳයි ගෙනල්ලා තියාගන්න. තියාගෙන ඉවර වෙලා යන්න effect control එකට. ගිහිල්ලා අපි දැන් මේකේ opacity කියන එකේ ඔයාලා පේන මෙතන toggle animation එක ක්ලික් කළාමයි තියෙන්නේ. ඊට පස්සේ අපිට ඒක ක්ලික් කරන්න දෙයක් නැහැ. ඊට පස්සේ අපි මෙතන opacity එකේ value එක 0 කරනවා. 0 කරලා ඉවර වෙලා අපේ කර්සර් එක ගේන්න අපේ ක්ලිප්ස් දෙක පටන් ගන්න තැන. ඒ කියන්නේ මැද්දට ගේන්න. ක්ලිප්ස් දෙක පටන් ගන්න මැද්දට ගේන්න. මැද්දට ගෙනල්ලා opacity එක ආය 100ට වැඩි කරගන්න. 100ට වැඩි කරලා ඉවරලා ආය චුට්ටක් කර්සර් එක ඉස්සරහට අරන් ගිහිල්ලා තියලා opacity එක බිඳුවට අඩු කරන්න. ඒ විදිහට තමයි අපේ transition එක හදාගන්නේ අද වීඩියෝ. ඉතින් ඔය විදිහට තමයි බේසික්ම white flash transition එකක් හදාගන්නේ. ඔයාලට මේ transition එකේ speed එක චුට්ටක් වැඩි කරගන්න පුළුවන්. මෙතනින් මේ key frames ටික අල්ලලා පොඩ්ඩක් ලං කරන්න. අපි play කරලා බලමු. ඒ විදිහට ඔයාලට මේ key frames ටික add කරලා එහෙට මෙහෙට කරලා ඔයාලට ඒකේ speed එක අඩු වැඩි කරගන්න පුළුවන්. එහෙනම් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයා මොකක් හරි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හමුවෙමු. Be creative.